අයිබර්න් කියලා ඉතාම ආදරෙන් පිළිගන්නවා චවග්‍රීන්ස් විරකල්ස් channel එකට කොට ඇදෙන ඔබලා හැමෝම. අනිත් උදේට නගිනකොට මේ හැම තැනම කහලකොට වගේ තියෙනවා නම් අපිට අවශ්‍ය දේවල් නැතිනම් අත්‍යවශ්‍ය දේවල් අපි වාහනේ ඇතුලේ රදවල තියාගන්නේ නැත්නම් සමහර වෙලාවට අපහසුතාවයට පත් වෙනවා. අපි අද මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ වාහනේ ඇතුළත කොටස ගැන නෙවෙයි. පිටිපස්ස ඒ කියන්නේ ඩිකිය කොටස හරියට කළමනාකරණය කරගන්නේ කොහොමද කියලා. ඇත්තටම ඇතැම් වෙලාවදී මගදී කැම ටිකක් කන්න සමහර වෙලාවට අපිට ලෙඩක් දුකක් හැදෙන්න පුළුවන්. හදිසි රෝහල්ගත කිරීමක් වෙන්න පුළුවන්. නාන්න තැනක් හම්බුනොත් නාන්න හිතෙන වෙලාවල් තියෙනවා. ඉතින් ඔය ඔක්කොටම සූදානමින් හදිසියේ තව ඇඳමක බොත්තමක් ගැලවුණොත් සපත්තුවක් ගැලවුණොත් ඔන්න ඔය දේවල් වලට හරියට සූදානම් වෙලා කළමනාකරණය කරගෙන හොඳ ස්ටෝරේජ් බෑග් එකක් හදාගන්නේ කොහොමද කියලා තමයි මේ වීඩියෝ එකේ අපි අද කතා කරන්නේ. අද වීඩියෝ නම් චුට්ටක් විතර දිග වැඩි වෙනවා. ඒ කරුණාවෙන් ආදරෙන් ඉල්ලා සිටිනවා අවසානයේත් එක්ම බලන්න කියලා. මොකද අද නැතත් කවදා හරි දවසක ඔබට මේක වැදගත් වෙනවා. අපි පෙන්නලා ඉන්නම් මේකට දාන ස්ටෝරේජ් බෑග් එක. මෙන්න මේ තියෙන්නේ ඒ වගේ මම වෙළඳපොලින් මිලදී ගත්ත ස්ටෝරේජ් බෑග් එකක්. විශේෂයෙන් කියනෝනේ මේක මේ ප්‍රොඩක්ට් ප්‍රොමෝෂන් එකක් නෙවෙයි. ඔයගලන්ට පෙන්නන්න තමයි මම මේක මේ විදිහට කියන්නේ. මේකේ තියෙනවා කොටස් ලොකු විශාල කොටස් 3ක් සහ මේ පැත්තේ සයිඩ් පොකට්ස් 2ක්. පිටුපස්ස කොටසේ මෙන්න මේ කෙරවලට අපිට මේක ලේසියෙන් මෙන්න මේ විදිහට තියාගන්න පුළුවන්. ඔන්න ඔය පේන විදිහට. දැන් අපිට කරන්න තියෙන්නේ අපිට අත්‍යවශ්‍ය බඩු ටික මේකට අසුර ගන්න එක. මේ තියෙන්නේ අපිට ඕනි කරන බඩු ටික. මේ ටික තියෙනවා නම් හිතේ කිසිම පරක් නැතිව යන ගමන පිටත් වෙන්න පුළුවන්. අපි මුලින්ම කරන්නේ අපේ මේ කා ඕගනයිසර් එක මෙන්න මේ විදිහට ලේබල් කරගන්න එක. මෙහෙම කරන එකේ ඇති වාසිය තමයි ඇතුළත කොටසේ තියෙන්නේ මොනවද කියලා මේ පිටත තියෙන ලේබල් එකේ සඳහන් කරලා තියෙනවා. එහෙම නැත්නම් මොනවා හරි හොයාගන්න ගියාම අපි මේ මුළු බෑග් එකම ඇදලා දානවා. මේ බඩු ටික දකිනකොට ඔයගලන්ට හිතේ මෙච්චර බඩු ගොඩක් මොකටද කාර් එකකට කියලා. ඒත් මෙන්න මේ ටික තියෙනවා නම් කොහෙවත් ගමනක් යන්න පොඩ්ඩක්වත් බය වෙන්න ඕනේ නැහැ. අපි දැන් බලමු මේ ටික කොහොමද මෙන්න මේ පුංචි ස්ටෝරේජ් බෑග් එකට හරියටම අඩු කරගන්නේ කියලා. මෙන්න මේ ටික තමයි අපි බෑග් එකේ පළවෙනි කොටසට දාගන්නේ. අපි බලමු මේ මොනවද කියලා. මෙතන තියෙනවා paper plates. ඊළඟට මේ තියෙන්නේ plastic cups කීපයක්. මෙතන තියෙනවා paper serviettes. ඊළඟට පිහියක්, ගිනි පෙට්ටි, ලයිටර් එකක් උනත් කමක් නැහැ. ඊළඟට ඉටිපන්දමක්, කුඩා ටෝච් එකක්, shopping bags කීපයක්, පත්තර. දැන් මේ ටික මේ බෑග් එකට අසර ගන්න විදිහ බලමු. හදිසියකදී පාවිච්චි කරන්න කුඩා ප්ලාස්ටික් පෙට්ටියක් මේක ඇතුලේ තියලා තියෙනවා. අපි දැන් මේ ටික අසර ගමු. ඉස්සෙල්ලාම අපි paper serviettes ටික දාගත්තා. paper plates ටික දාගත්තා. ඊළඟට අපි cups ටිකත් මේ විදිහට තියාගමු. tissue. පත්තර. ටෝච් එක. ගිනි පෙට්ටි, ඉටිපන්දම්, පිහිය. ඔන්න මේ කොටසට අයත් වෙන්නේ මේ ටික පමණයි. පළමු කොටසේ අසුරගත් දේවල් ටික දැක්කනේ. මේ ලිස්ට් එක ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ තියෙනවා. අපි දැන් ඊළඟ කොටස් වලට යමු. මේ තමයි එක්ස්ට්‍රා ක්ලොත් සෙක්ෂන් එක. ඒකේ පවුලේ සමාජිකයන්ගේ අමතර ඇඳුම් යට ඇඳුම් සමග වෙන වෙනම අසුරලා තියෙනවා. පැකට් එක ඉදිරියෙන් නම ගහලා තියෙන නිසා හැමතිස්සෙම ඇද හොයන්න ඕනේ නැහැ. හදිසියේ අවශ්‍ය වුණේ නැත්නම් කවරය ඇතුලේ දින ගණනක් තියෙන නිසා අපි මේකට කපුරු පොල කීපයක් දාලා තියමු. ඊට පස්සේ කවරය හොඳට වහලා නමලා අසුර ගන්න ඕනේ. නැත්නම් පුස්කඳ වගේ ඉන්න බලනවනේ. අමතරව ස්විමින් කිට් එකක් තියෙනවා නම් ඒකත් මෙතන තියන්න පුළුවන්. ඊළඟට මේ තියෙන්නේ කුඩා තුවායක්. සුදු bedsheet එකක් කොට්ටවරයක් සමග සුදු පාටම තෝරගත්තේ හදිසියේ රෝහල්ගත වෙන්න උනොත් සුදු sheet එකක් තියෙන්න ඕනේ නිසායි. වැඩිපුර රබර් සරපු ජෝඩු දෙකක් මම මෙතන තියාගත්තා. පළමු හා දෙවන කොටස් අසුරගෙන ඉවරයි. දැන් අපි තුන්වෙනි කොටසට යමු. මෙතන තියෙන්නේ වාහනය සෝදන්න පිරිසිදු කරන්න අවශ්‍ය වෙන දේවල් ටික. පිස දමන රෙදි, ග්ලාස් ක්ලීනර්, නැතිවම බැරි WD-40 මේකෙන් අපි වීඩියෝ එකක් කරානේ. කාර් වොෂ් එක, ඩෑෂ්බෝඩ් ක්ලීනර් එක, ටයර් පොලිෂ් එක.
ඊට අමතරව හිස් ප්ලාස්ටික් බෝතලයක් දෙකක් තියාගන්නත් පුළුවන්. මේක නම් ඔප්ෂනල්. එක්ස්ට්‍රා අයන එකක් තියෙනවා නම් මෙතන තියලා තියන්න පුළුවන්. ඒ තරම් හිතුවේ නැතුවට හදිස්සියේ ඇඳුමක් අයන් කරගන්න වුණොත් මේක හරිම ප්‍රයෝජනවත්. පළමු දෙවන සහ තෙවන කොටස් වල තියෙන්න ඕනේ මොනවද කියලා අපි දැන් බැලුවනේ. දැන් හතරවෙනි කොටසට යමු. මෙතන අපි තියාගන්නවා කතුරක්. මේ කුඩා ෆස්ට් එයිඩ් බොක්ස් එකක්. පුළුන්, ප්ලාස්ටර්, බැන්ඩේජ්, පැනඩෝල්, පිරිටන්, බෙටඩින් වගේ දේවල් එකතු කරගන්න පුළුවන්. මදුරු කරදරෙන් මිදෙන්න මොස්කිටෝ මැට් මැෂින් එකක් සහ ඒකට ඕනි වෙන මැට් පැකට් එකක් මෙතන තියෙනවා. ඊළඟට පාට දෙක තුනක නූල් පන්දු, ඉදි කටුවක්, පාට කිහිපයක බොත්තම් කිහිපයක් වගේම සුපර්ග්ලූ එකකුත් මෙතන තියෙනවා. හදිසියේ බොත්තමක් ගැලවුණොත්, සපත්තුවක් කැඩුනොත් බය වෙන්න දෙයක් නැහැ. මේ සියල්ලම වෙන්වෙන්ව ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ තියෙනවා. දැන් කොටස් 4ක් අසරල අවසන්. අපි මේ යන්නේ අන්තිම කොටසට. මෙතන තියෙනවා ටූත් බ්‍රෂ් එකක්, රේසර් එකක්. මේ පෙට්ටියේ තියෙන්නේ සබන් සහ ටූත් පේස්ට්. කුඩා හෑන්ඩ් සැනිටයිසර් එකක්. ඔබ පාවිච්චි කරන ක්‍රීම් වර්ගයක කුඩා ප්‍රමාණයක්. ෂැම්පු සහ කන්ඩිෂනර් කුඩා බෝතල් දෙකක්. ෆේස් වොෂ්. අන්තිමටම නේල් කටර් එකක්. මම මේකට පොලිතීන් වලින් අසුරාගත් කොට්ටයකුත් එකතු කරනවා. වාහනේ සෝදන්න කුඩා බකට් එකකුත් මේ විදිහට එකතු කරගන්න පුළුවන්. මීට අමතරව කුඩා වැකියුම් ක්ලීනර් එකක්, හදිසියේ රෝදික හුලං අඩු වුණොත් හුලං ගහන්න පුළුවන් උපකරණයක් එකතු කරගන්න පුළුවන්. ඔන්න අපි ඕගනයිස් කරගෙන ඉවරයි. තවමත් සබ්ස්ක්‍රයිබ් කරලා නැතිනම් සබ්ස්ක්‍රයිබ් කරලා පහලින් තියෙන සීනුව නාද කරන්නත් අමතක කරන්න එපා. සුබ දවසක්.